ඉස්සරහට එන්න. 1 2 3. All right. හරිද? හරි. Oh my God. Oh. අම්බෝ අර ෆොටෝ එකේ තිබ්බ විදිහමයි. Oh, thank you so much. අම්බෝ මට හිතා ගන්න බෑ. Wow. මාර ලස්සනයි. කොහොමද ඒක? Look at the blending. Wow. Wow. Thank you so much. මට අම්බෝ ලස්සනයි. සැලොන් එකට ආපු එක්කෙනා නෙමෙයි යන්නේ. Thank you. Oh wow. ඒ ෆ්ලෝයින් එක කලර් එකේ. Oh my God. ලස්සන බලන්න වගේ. Thank you so much. Wow. Cut එක. ඔව්. Alright නේ? ලස් අම්බෝ මාරු ආයෙ ඉතින් වචන නෑ. ලස්සනයි කට් එකටත් මං හරි ආසයි. වාව්. නංගා. ලස්සනයි. මේ අර ෆොටෝ එකේ තිබ්බ එකම තියෙනවානේ. අහහ. වාව්. ඔව් ජේලෝගේ ෆොටෝ එකක් වෙනුවනේ. ජේලෝගේ විග් එකක් ඒක. ඔයාට real hair. Wow. Thank you. නියමයි. ඔයා හැපි නේ? ඔව්. Full happy. ඒ කලර් එක ඒක මම ඒ කියන්නේ මම ගොඩක් කලර්ස් කරලා තියෙනවා. මේ වගේ කලර් එකක් මං කරලම නෑ. ඒ කියන්නේ මාර ලස්සනයි. Wow. Thank you. Welcome. මං ඔයාට හැම ඇඩ්වයිස් එකක්ම දීලා තියෙන්නේ, ඕකේ? ඔව්. Alright. ඔයාට ආෆ්ටර් කෙයාර්, ඒ වගේම තමයි ඔයාට ටෝනින් දාන විදිය, ඊවන් ඔයාගේ ටෝන් නම්බර් එක පවා මං ඔයාට දීලා තියෙන්නේ. ඔව්. ඔව්, සී ගියාම මොකද එහෙ වෝටත් එක්ක ඉක්මනට කලර් එක ස්ට්‍රිප් ඔෆ් වෙන්න පුළුවන්. සෝ එතනදී ඔයා ටෝනින් එක ඔන් ටයිම් දාගන්න නම්බර් එක පවා මං දීලා තියෙන්නේ. ඔල්රයිට්. මේ මටම හිතා ගන්න බෑ මං. මේ ලස්සනයි wow. Thank you. Welcome. මෙයාම අපි අරගෙන යන්නම් ඔසි. මමද? මරුනේ වා. ඒක මරුවට. ඒ කලර් එක මාර මේ. ස්කින් ටෝන් එකත් එක්ක මරුවටම සෙට් වෙනවා නේ ඒක. ඔව්. අර වගේ ටැන් එකත් එක්ක ඒක මරුවට ඒක බ්ලෙන්ඩ් වෙලා යනවා. Wow. දැන් තවත් ග්ලෝ. Thank you so much. තනිකර ග්ලෑම් ගර්ල් වයිබ් එකක් ඇවිල්ලා තියෙනවා. කලිනුත් තිබ්බා. දැන් ඔයාට ඇවිල්ලා තියෙනවා ග්ලෑම්ඩ් අප් රෙඩ් කාපට් ලුක් එකක්. ඔව්. මේක ලස්සනයි ඔයාට මොකක් හරි අවුටින් එකක් එහෙම නැත්නම් ඩිනර් ඩාන්ස් එකකට උනත් යන්න පුළුවන් එහෙම. Thanks. Nice. Alright. Yes. Side. Oh wow. Oh yeah. Thank you. Welcome. Whoa. අතෙන් ගෙදර ගිහලා කණ්ණාඩිය ළඟට වෙලා ඉන්න. ගෙදර ගිහලා කණ්ණාඩිය ළඟට වෙලා ඉන්න. බ්ලැක් හෙයාර් එකේ ඉඳලා මෙච්චර ක්‍රිස්ටල් බ්ලොන්ඩ් බොන්ඩ් එකකට ගියත් ඩැමේජ් එක ගොඩක් මිනිමම් කරලා තියෙන්නේ. ඕකේ? Yes. මං ඔයාලට පෙන්නුවා කොලජන් බේස් ප්‍රොඩක්ට් මං යූස් කරා. ඉතින් ඒ වගේ දේවල් යූස් කරලා මේ වගේ හයි ලිෆ්ට් බ්ලොන්ඩ් එකකට උනත් ඔයාලට යන්න පුළුවන් සේෆ් වේ එකකින්. ඔව්. ඔල්රයිට් ඔයා දැක්කා කිසි අන්ඩර් පාර්ට් එකේ ඔයාගේ ප්‍රී ලයිට්නින් එකක් පරණ එකක් තිබ්බත් ඒකටවත් ඩැමේජ් එකක් වෙන්නේ නැති වෙන්න අපි ගොඩක් සේෆ් වේ එකකින් මේ කලර් එක ඇචීව් කරා. රයිට්? See the belly. Thanks. All right, bye. Bye. See you again. See you.